ඔයාගේ CM Active page එක තවමත් ඔයා ලංකාවට නම් කරන්නේ මේ වීඩියෝ එක ඔයා වෙනුවෙන්. එකම වීඩියෝ එකට ඔයා US target කරනවා නම්, ඒ වගේම ඔයා ශ්‍රී ලංකා ටාගට් කරනවා නම් ඔයාට ගෙවන ගාන ටෝටලි ඩිෆරන්ස්. ඒ කියන්නේ ඔයා US target කරනවා නම් ඒ වගේ 5 ගුණයකටත් වඩා අඩු ගාණක් තමයි ලංකාවට ගෙවන්නේ. ඒ කියන්නේ සමහර වෙලාවට ලංකාව වගේ 5 ගුණයක් 10 ගුණයක් වගේ වැඩි වෙන්න පුළුවන් US වලට ගෙවන ගාණ. Tier 1 country US, UK, Canada මෙන්න මේ ලිස්ට් එක තමයි tier 1 country. ඉතින් ඔයාලා ඔයාලගේ පේජ් එකත් මෙන්න මේ ලිස්ට් එකට ටාගට් කරලා කරනවා නම් ඔයා ලංකාවට ගෙවනවා වගේ 5 ගුණයක් එහෙමත් නැත්නම් 10 ගුණයකටත් වඩා වැඩි amount එකක් views 1000කට එහෙමත් නැත්නම් 1 million views වලට ලංකාවට ගෙවනට වඩා වැඩි ගාණක් මෙන්න මේ කන්ට්‍රි ලිස්ට් එකට ඔයාට ගෙවනවා. දැන් ඔයාලා හිතනවා ඇති ඇයි එහෙම වෙන්නේ කියලා. හරි. මම ඒ ගැන කතා කරන්නම්. ඇත්තටම මේකෙදි වෙන්නේ tier 1 country කියන්නේ සාමාන්‍යයෙන් top paying country. ඒ කියන්නේ ඇඩ්වර්ටයිසර්ස්ලා එයාලා ස්පෙන්ඩ් කරන්න කැමති එයාලගේ රිටර්න් එකක්. ඒ කියන්නේ US, UK, Canada වගේ කන්ට්‍රි වල එයාලා කැමති ඇඩ්වර්ටයිසිං වලට හයි බජට් එකක් ස්පෙන්ඩ් කරන්න. හැබැයි ඔයාලා දන්නවා ලංකාව අපේ කන්ට්‍රි වල ඇත්තටම කැමති නැහැ ඇඩ්වර්ටයිසර්ස්ලා ලොකු බජට් එකක් ඇඩ්වර්ටයිසිං වෙනුවෙන් වියදම් කරන්න. ඉතින් අන්න ඒ හේතුව නිසා tier 1 country වලදී ලොකු පේමන්ට් එකක් එනවා Facebook එකට. ඒ කියන්නේ content creatorsලට ඒ පේමන්ට් එක ලබා ගන්න පුළුවන්. Purchasing power. ඔව්. ඉතින් US, UK, Canada මෙන්න මේ tier 1 country වල purchasing power එක වැඩි. මොකද එයාලගේ services product sell කරනකොට එයාලා කම්පැනිස් වලට එන earning එක වැඩි. ඉතින් අන්න ඒ හින්දා එයාලා වැඩි වැඩියෙන් ads වලට ස්පෙන්ඩ් කරනවා. එතකොට Facebook එකට එයාලගෙන් එන රෙවෙනියු එක වැඩි. ඉතින් මෙයාලා කරන්නේ මෙන්න මේ tier 1 countries වලට ලොකු amount එකක්, high paying amount එකක් දීලා තියෙනවා. ලංකාවේදී මේ earning rate එක ඩොලර් දශම බිංදුවයි දශම බිංදුවයි එකක්. ඒ වගේම බිංදුව දශම බිංදුවයි පහක් අතර වෙන්න පුළුවන්. හැබැයි මේක US, Canada, Australia වගේ පැත්තට යනකොට සමහර වෙලාවට ඩොලර් දෙකක්, ඩොලර් පහත් අතර වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ හේතුව නින්දා තමයි ඔයා ලංකාවට ටාගට් කරන්නේ නැතුව ටියර් 1 මෙන්න මේ කන්ට්‍රි ලිස්ට් එකට ටාගට් කරන්න ඕන. අපි ළඟ දැනටමත් තියෙනවා CM Active Pages. ඔයාලට පුළුවන් අපෙන් පේජ් එකක් අරගෙන මේ පේජ් එක ඔයාලා කැමති විදියට ෆොරින් ඔඩියන්ස් එක එහෙම නැත්නම් ටියර් 1 කන්ට්‍රි ලිස්ට් එකට ටාගට් කරලා කන්ටෙන්ට් දාලා ඔයාලගේ රෙවෙනියු එක හදාගෙන ඉස්සරහට යන්න. පහළ WhatsApp button එකෙන් අපිව කන්ටැක්ට් කරගෙන ඔයාලට බලන්න පුළුවන් මොනවාද අපි ළඟ තියෙන ඔෆර්ස් කියලා. මොකද මේ දවස්වල අපේ ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් රන් වෙනවා ඔයාලා වෙනුවෙන්ම. ඔයත් අපිට කතා කරලා අපෙන් පේජ් එකක් අරන් ඩොලර් හොයන ගේමට සෙට් වෙන්න. ඔයාලට පුළුවන් අපේ පේජ් එක ෆලෝ කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ, ඒ කියන්නේ ඔයාලට මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙන earning rates ගැන තව තව වීඩියෝ, ඒ වගේම CM tool ගැන. ඉතින් මෙන්න මේ වගේ දේවල් බලන්න අපේ පේජ් එක ෆලෝ කරලා ලයික් එකක් දාන්න.